හොඳයි. අපි අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා Minitab software එක මත පදනම් වෙලා කොහොමද Kruskal Wallis පරීක්ෂාව කරන්නේ කියන එක. සාමාන්‍යයෙන් අපි පැරාමීට්‍රික් ටෙක්නික් එකක් විදිහට one way ANOVA use කරනකොට අපිට ප්‍රධානම උපකල්පනයක් තිබුණා dependent variable එක normally distribute වෙන්න ඕන කියලා sub group අතරේ. ඔය උපකල්පනය තෘප්ත වෙන්නේ නැති අවස්ථාවකදී අපිට භාවිතා කරන්න පුළුවන් non parametric test එක තමයි Kruskal Wallis පරීක්ෂාව. අපි බලමු කොහොමද එයාව මේ Minitab software එක මත පදනම් වෙලා කරන්නේ කියන දේ. මේකෙදි මම ගත්ත data set එක තියෙන්නේ මේ SMEs ලගේ performance indicator එකක් අරගෙන තියෙනවා. එයාව compare කරන්න අවශ්‍ය වෙලා තියෙනවා මේ grouping variables එක. gender එක, age එක තියෙනවා, marital status එක, education level එක, ඒ වගේම කලින් business experience එකක් තිබුණද නැද්ද කියන දේම, ඒ වගේම location. සාමාන්‍යයෙන් අපි one way ANOVA technique එක use කරන්නේ group 3කට වඩා වැඩි ප්‍රමාණයක් අතරේ අපේ dependent variable එක compare කරන්න. එහෙනම් මෙතෙන්දී අපිට ඒ වගේ විචලයන් තියෙනවා age එකත් එක්ක compare කරන්න පුළුවන්, education level එකත් එක්ක සහ location එක. අපි බලමු performance indicator එක compare කරන්න. මුලින්ම බලමු මේ performance indicator එක normally distribute වෙනවද කියන්නේ. ඒක අපිට assess කරන්න පුළුවන් මේකේ Anderson Darling test එක තියෙනවා stat වල basic statistic යටතේ normality test. මම y variable එක දුන්නා. okay කරාට පස්සේ අපිට normal probability plot එකත් එක්ක Anderson Darling test එකේ result එක එනවා. දැන් මේකට අනුව නම් මේ පේනවා AD value එක 3.354 p value එක less than 0.005. කියන්නේ මෙයා significant normal test එකේ normality test එකේ p value එක significant වෙනවා කියන්නේ එකකින් කියවෙන්නේ අපේ data normally distribute වෙන්නේ නැහැ කියන්නේ. ඔන්න අපිට මේකට අදාළ histogram එක අරගෙන බලන්න පුළුවන් මෙයා හරිද කියලා. පොඩ්ඩක් අපිට graphical summary එකක් දෙන්න කියලා මම command එක දුන්නා. පොඩ්ඩක් මේකේ තියෙනවා symmetry ගතිය විකෘති වෙච්ච අවස්ථාව. ඒක නිසා තමයි මෙයා normal වෙන්නේ නැත්තේ. curtis value එක -1 that ගතිය වැඩි normal එකට වඩා. ඒකයි normality test එක reject වෙලා තියෙන්නේ. හරි. එහෙනම් data normal වෙන්නේ නැහැ. අපි ඊන විකල්පයක් තියෙනවා non parametric test වල. එහෙනම් බලමු non parametric test එක විදියට Kruskal Wallis පරීක්ෂා කොහේද තියෙන්නේ. stat වල non parametric කියලා තියෙනවා. non parametric යටතේ තියෙනවා මෙන්න Kruskal Wallis. test එක ගියාට පස්සේ නිකන් අපිට බලන්න පුළුවන් මොන අවස්ථාවේද මේ test එක use කරන්න කියලා. මෙන්න තියෙනවා determine whether the medians of two or more groups differ when the data for all of the groups have similar. මේක medians equal කියන දේ test කරනවා group කිහිපයක. නම් බලමු technique එකට ගිහිල්ලා අපිට තියෙනවා dependent variable එක නැත්නම් response variable එක දෙන්න. ඊට පස්සේ factor variable එක මම ඉස්සෙල්ලාම දෙනවා location එක. okay කරනවා. මෙන්න අපිට descriptive statistic එනවා. rural area එකේ ඉන්නවා respondent 26. එයාලගේ median එක 6.6, suburb 7.5, urban 8.7. එහෙනම් බලන්න පුළුවන් z values උත් අපිට මෙතන දීලා තියෙනවා. z values ඇත්තටම ගත්තොත් එයා මත compare කරන්න ගත්තොත් අපිට 1.96 වලට වඩා වැඩි නම් අපිට පුළුවන් ඒ එතන වෙනසක් තියෙයි කියන දේ අපිට පෙන්වන්න පුළුවන්. එහෙනම් මෙන්න මෙතන තියෙනවා ටෙස්ට් එකට අදාළ result එක null hypothesis එක all medians are equal, alternative එක at least one median is deeper. අපේ මාද medians මේ groups තුනේම මධ්‍යස්ථයන් සමානයි කියන දේ තමයි null hypothesis එක. එයාව reject වෙනවා. අපේ p value එක 0.05ට වඩා කුඩා වෙන නිසා ඒකෙන් කියවෙන්නේ group දෙකක හෝ අඩු වශයෙන් group දෙකක හෝ මධ්‍යස්ථයන් අතර වෙනසක් තියෙනවා. අපි ගත්තොත් මේ 6යි 7යි අතර 6යි 8යි අතර මේකේ වෙනසක් තියෙනවා. මයි Kruskal Wallis පරීක්ෂාව අපි කරන්නේ. මේකේ ඕනනම් තවත් අපිට අවස්ථාවක් ගන්න පුළුවන් location එක වෙනුවට education level එක මම දෙනවා. එහෙනම්
මෙන්න ඒකත් සිග්නිෆිකන්ට්. ඒ කියන්නේ এডুকেෂන් ලෙවල් එක අනුවත් එයාලගේ performance එක වෙනස් වෙලා තියෙනවා. ඒ වගේම අපිට ඒජ් කැටගරි එක ගත්තොත් ඒජ් එකත් එක්ක වෙනස්ද කියලා ඒජ් එක අනුවත් වෙනස් වෙලා තියෙනවා. ඒ විදිහට අපිට පුළුවන් කොහොමද අපේ normal වෙන්නේ නැති variable එකක් group 3ක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් අතර compare කරන්න එයාලගේ mean එක වෙනුවට median. නම් මම හිතනවා ඔයාලට මූලික අදහස ලැබෙන්නේ නැති කියලා. කෘස්කාල් වොලිස් පරීක්ෂාව කොහොමද කරන්නේ? ඒකේ outputs ගන්නෙ කොහොමද? interpret කරන්නේ කොහොමද කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. thank you වීඩියෝ එක නරඹන්න. like එකක් comment එකක් දාන්න. channel එක subscribe කරන්න. යාළුවන් අතරේ share කරගන්න. සුබ දවසක්.